समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमुक्खदं धम्मස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. ඒ අපගේ ශාස්ත්‍රු සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ විසින් ඊටාම දයාවකින් අනුකම්පාවකින් ලෝක සත්වයා කෙරෙහි මතු කරපු මේ අසිරිමත් ශ්‍රී සද්ධර්මය සෑම මොහොතකම සෑම වෙලාවකම අපේ අභ්‍යන්තර චිත්තසංතානයේ නිවල දානවා. ඒක මේ ආර්ය සත්‍යයේ තියෙන ස්වභාවයක්. ආර්ය සත්‍ය නොදන්නාකම නිසාම තමයි නොඑක් ආකාරයකින් මේ ජීවිතය තුළ විශේෂ වශයෙන් බැඳීම් ඇති කරගෙන ඒවාටම මුසපත් වෙලා ඒ වගේම ජීවිතය ගොඩනගාගෙන ඉන්න උත්සාහ කරන්නේ. ඇත්තටම මේ ලෝකයේ ආර්ය සත්‍ය නොදන්නාකම නිසාම තමයි අපේ ජීවිතය තුළ මේ සාංශාරික පැවතුමට අපි හැම වෙලාවකම විවෘත වෙන්නේ. ඒ වගේම අපි තුළ සක්කාය දිට්ඨිය නිරුද්ධ වුණොත්, සම්පූර්ණයෙන්ම සක්කාය දිට්ඨිය අපේ ජීවිතෙන් අයින් වුණොත්, ඒ සක්කාය දිට්ඨිය සම්පූර්ණයෙන් අයින් වෙච්ච තැනක තමයි අපේ අභ්‍යන්තර චිත්තසංතානය සදාකාලිකව සුවපත් වෙන්නේ. සදාකාලිකව සුවපත් වෙනවා කියන්නේ පින්වත්නි, ඒක හරි අමුතු එකක්. ඒක හරි වෙනස් දෙයක්. සදාකාලිකවම සුවපත් වෙන්න කැමති ශ්‍රාවකෙක් තමන්ගේ අභ්‍යන්තර චිත්තසංතානයේ නිවා ගැනීම පිණිස ප්‍රායෝගික වැඩපිළිවෙලක් ගොඩනගා ගත යුතුයි. ඒ ගොඩනගා ගත යුතු தත්ත්වය තමයි ආර්ය සත්‍ය දැකීම තුළ තමන්ගේ අභ්‍යන්තර චිත්තසංතානයේ ගැඹුරු නිවීම. ඒකම තමයි බුද්ධ දේශනාව කියන්නේ යේ අරිය සච්ඡානි විභාව යන්ති ගම්බීර පඤ්ඤේන සුදේසිතානි කියලා. ගැඹුරු ප්‍රඥාවක් තියෙන බුදුරජාණන් වහන්සේ විසින් ගම්බීර පඤ්ඤේන සුදේසිතානි. ඇතර මේ එක ගාතාවක් Taman නිවන පැත්තට දිශාගත කරනවා. ගම්බීර පඤ්ඤේන සුදේසිතානි. ගැඹුරු ප්‍රඥාවක් තියෙන බුදුරජාණන් වහන්සේ විසින් ඊටාම පැහැදිලිව දේශනා කරපු ධර්මයක් තියෙනවා. මොකක්ද ඒ ධර්මය? යේ අරිය සත්‍යානි විභාවයන්ති. ඒ තමයි ආර්ය සත්‍ය නම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය. කිංචාපිතේ හොන්ති බුසප්පමත්තා නතේ බවං අට්ඨමං ආදියන්ති. මේ මෝහාන්ධකාරයේ දුරු වෙලා යනවා චතුරාර්ය සත්‍ය අවබෝධය තුල. මෝහාන්ධකාරයේ දුරු කරලා මනමින් ජීවිත අවබෝධයේ පැත්තට බර වෙච්ච ශ්‍රාවකයා තුල පින්වත්නි, ඒ පුද්ගලයා මරණින් මත්තේ දිව්‍ය සැප වින්දනය කරනවා. හේතුව තමයි යාට දිව්‍ය ලෝකෙ සුගති භූමිය පමණයි පැනවෙන්නේ. හේතුව ඒ සුගති භූමිය තුලත් නතේ බවං අට්ඨමං ආදියන්ති. අටවෙනි භවයකට යන්නේ නැහැ. කුමක් නිසාද?
ගැඹුරු ප්‍රඥාවෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කළ ගම්බීර පඤ්ඤේන සුදේසිතානි යේ අරිය සත්‍යානි විභාවයන්ති මුලින් කියනවා. ආර්ය සත්‍ය මෝහාන්ධකාරය දුරු කරලා මනවින් අවබෝධ කරලා සෝවාන් ඵලයටපත් වෙලා සෝවාන් ඵලයටපත් උනේ චතුරාර්ය සත්‍ය අවබෝධය තුළ තමන්ගේ ක්‍රියාවලිය තේරුම් ගැනීම තුළ. චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නකොට තමන්ගේ ක්‍රියාවලියයි තේරෙන්නේ. තමන්ටයි තණ්හා කරන්න දෙයක් ලෝකේ ඉතිරි වෙන්නේ නැත්තේ. අපි ලෝකයේ කෙරෙහි තණ්හා කර කර යන ගමනක් තියෙන්නේ. එහෙම ලෝකයේ කෙරෙහි අපි තණ්හා කර කර යන ගමනේදී පින්වත්නි මේ බොහෝ දුක් සහිත සංසාරික ජාලයෙන් නිදහස් වීම පිණිස අවකාශයක් ඉඩහසරක් අපට වෙන් වෙනවා. සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවන්තු. සෝතාපන්න පුද්ගලයාට පින්වත්නි ඒ සෝවාන් මාර්ග චිත්තය උපදවාගත්ත පුද්ගලයා තුළ ස්ථාවර වෙන මනෝභාවයක් තියෙනවා. මොකද්ද? සක්කාය දිට්ඨි විචිකිච්ඡිතංච. සක්කාය දිට්ඨිය නෑ ඒ හිත තුළ. විචිකිච්ඡිතංච. විචිකිච්ඡාවක් නෑ. බුදුරජාණන් වහන්සේ ගැන සැකයක් නෑ. දැන් බුදුරජාණන් වහන්සේ ගැන, ධර්මයේ ගැන, සංඝයා ගැන, පෙර භවයේ ගැන, පසු භවයේ ගැන අපිට සැකයක් උපදිනවා නම් අපි තවමත් සෝවාන් මාර්ගයට ඇවිල්ලා නෑ. සෝවාන් මාර්ගයට යා බැහැගෙන නෑ. සක්කාය දිට්ඨි විචිකිච්ඡිතංච සීලබ්බතං වාපි යදත්ති කිංචි. සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි සීලබ්බත පරාමාසයයි කියන සංයෝජන තුන ඒ පුද්ගලයාගේ సంతානෙන් දුරු වුණාම පින්වත්නි අනාගත කාලේ සතර අපායට නැවත වැටෙන්නේ නැහැ. ඒකයි මුලින් සුගති භූමියම පනවගන්නේ. අපි මුලින් කිව්වේ සුගති භූමියමයි උපදින්නේ කියලා. ඒ සුගති භූමිය තුලත් ස්ථාවර භාවය තමයි නැතේ බවං අට්ඨමං ආදියන්ති. අටවෙනි භවයකුත් නෑ යාට. අටවෙනි භවයකුත් නෑ. චතුහ පායේ හිච විප්පමුත්තෝ චචාබිඨානානි අබබ්බෝකාතුන් කියලා කිව්වේ. පින්වත්නි මේ විදියට තමන්ගේ ජීවිතය තුල සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි සීලබ්බත පරාමාසයයි ඒ පුද්ගලයාගේ ජීවිතෙන් තොර වුණාට පස්සේ මතු කාලයක සතර අපායේ නූපදින මට්ටමට මෙයාගේ හිත හැදෙනවා. ඒකාන්ත වශයෙන් පින්වත්නි එයාගේ ජීවිතේ සතර අපායට වැටෙන පව්කම් කෙරෙන්නේ නැහැ. චචාබිඨානානි අබබ්බෝකාතුන් ඒක අබව්‍යයි. අන්න එතනට හිත හදාගත්තොත් එබඳු ශ්‍රාවකයෙකුට තමයි නිවන සම්බන්ධ ස්ථාවර භාවයක් තියෙන්නේ. ඒතර මේ භවයේදීම නිවන කරා යනවා කියන්නේ මේ භවයේ තුලදීම නිවන් මඟට පිවිසෙනවා කියන්නේ ඔන්නෝතනින්. ඒ නිවන් මඟට පිවිසිච්ච කෙනා තුල වෙන්නේ නැති දෙයක් තමයි චතුහ පායේ හිච විප්පමුත්තෝ චචාබිඨානානි අබබ්බෝකාතු. අබව්‍යයි. මොකක්ද අබව්‍ය? මොකක්ද අබව්‍ය? අබව්‍ය වෙන්නේ වෙන මොකක්වත් නෙමෙයි. එයා කවදාවත් සතර අපායට වැටෙන කර්මයාගෙන් සිද්ධ වෙනවා කියලා දෙයක් පනවන්න බෑ. හේතුව තමයි සතර අපායට වැටෙන කර්ම සකස් වෙන්නේ සක්කාය දිට්ඨිය නිසා. විචිකිච්ඡාව නිසා. දැන් ඔබ දන්නවා එදිනෙදා ගෘහස්ත ජීවිතේ උනත් සැකේ කියන එක ආවොත් පෞල් සංස්ථාවක් දෙදරා යනවා. ඒක වහාම ඉවත් කරගන්න ඕන එකක්. බලන්න ධර්ම මාර්ගයටත් ඒක නැති වුණොත් බුදුරජාණන් වහන්සේ ගැන, ධර්මයේ ගැන, සංඝයා ගැන, ත්‍රිශික්ෂාව ගැන, පෙර ඉපදුනා කියන එක, පසුව ඉපදෙනවා කියන එක, ඉපදෙමින් මැරෙමින් යනවා කියන එක, මේවා ගැන සැක උපන්නොත් එම් ලේසි නෑ පින්වත්නි සැකේ අයින් කරගන්න. වහ ඒ සැකේ අයින් කරගන්න අපිට වැඩපිළිවෙලක් නැති වුණොත් එහෙම ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා
ශාස්ත්‍රුන් වහන්සේගේ වැඩපිළිවෙල ඉදිරියේ ප්‍රායෝගිකව නැගී හිටින්න පුළුවන් තත්වයකට යාගේ හිත උද්ගත වෙන්නේ නැහැ. එයා අනාතයි. එතකොට මිබඳු තත්වයක් නම් තියෙන්නේ. එහෙමනම් එකම විකල්පය තමයි සක්කාය දිට්ඨිය දුරු කරගන්න එක. විචිකිච්ඡාව දුරු කරගන්න එක. සීලබ්බත පරාමාස දුරු කරගන්න එක. ඇත්තටම මේක හරි පහසුවකුත් තියෙනවා. සක්කාය දිට්ඨිය දුරු කරගන්න වැඩපිළිවෙලක් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. සක්කාය දිට්ඨිය දුරු කරගන්න වැඩපිළිවෙලට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා යොමු වෙනකොට විචිකිච්ඡාවද සීලබ්බත පරාමාසයේද කියන සංයෝජනයන් සක්කාය දිට්ඨිය ගැලවිලා යනවත් සමගම નિરાයාසයෙන් ගැලවිලා යනවා. નિરાයාසයෙන් සක්කාය දිට්ඨිය නැති වෙනකොට විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියනවා નિરાයාසයෙන් ඒ හිතෙන් අයින් වෙන්නේ. ඒ නිසා අපිට අමාරුම දේ තමයි සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි අයින් කරගන්න එක. සක්කාය දිට්ඨිය අයින් කරගන්න එක. එතකොට මේ සක්කාය දිට්ඨිය අයින් කර ගැනීම පිණිස තමයි මේ ජීවිතයේ තුලදීම පුද්ගලයා විසින් Tamanගේ චිත්තසංතානයේ ක්‍රමානුකූලව විවිධාකාරයෙන් භාවිතයේ පැත්තෙන් පුහුණු කළ යුතු වන්නේ. තමා තුළ සක්කාය කියලා ස්වභාවයක් පවතිනවා. මොකද්ද සක්කාය කියලා කියන්නේ? කිත්තාවතානු බන්තේ සක්කායෝ උත්තෝ භගවතාති. මේ සක්කාය කියනවා කොපමණකින්ද සක්කාය වෙන්නේ? බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනාවේ තියෙනවා යම් පුද්ගලයෙක් රූපේ ආත්මයේ හැටියට ගත්තොත්, ආත්මය කියන්නේ රූපයට කියලා ගත්තොත්, රූපය ආත්මවත් කියලා ගත්තොත්, ආත්මයේ තුල රූපයක් ඇත කියලා ගත්තොත්, අන්න ඒකටයි සක්කාය දිට්ඨිය කියන්නේ. වේදනාව ආත්මයේ කී හැටියට ගත්තොත්, ආත්මයේ තුල වේදනාව තියෙනවා කියලා ගත්තොත්, වේදනාව ආත්මවත් කියලා ගත්තොත්, ආත්මයේ වේදනාවෙන් හැදිලා තියෙනවා කියලා ගත්තොත්, අන්න ඒකටයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. සංඥාව ආත්මය කියලා ගත්තොත්, ආත්මය කියන්නේ සංඥාවට කියලා ගත්තොත්, සංඥාවයි ආත්මයයි එකක් කියලා ගත්තොත්, ඒකටයි සක්කාය දිට්ඨිය කියන්නේ. සංස්කාර ඇහෙන් දකින රූපේ නිසා හිතට ගලාගෙන එන සිතුවිලි ආත්මයේ හැටියට ගත්තොත්, ඒ සිතුවිලි ඇස්සේ ආත්මයේ හැඟවිලා තියෙනවා කියලා ගත්තොත්, සංස්කාර වලටමයි ආත්මය කියන්නේ. ආත්මය තුල සංකාර කියලා එකක් ඇත. සංකාර තුල මම කියලා කෙනෙක් ඇත. මේ සිතුවිලි මගේ හිතටයි ගලාගෙන ආවේ. මේවා මටයි හිතුනේ කිය යම් වෙලාවක සංකාර මත ජීවිතේ දායාද වුණොත්, ඒ සංකාර මත දායාද වන ජීවිතයට තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. විඥානේ මම කියලා ගත්තොත්, මට තමයි විඥානයක් තියෙන්නේ කියලා ගත්තොත්, විඥානයේ තුල ආත්මයක් ඇත, ආත්මයේ තුල විඥානයක් ඇත කියලා වැරදි විදියට ගත්තොත්, අන්න එතනයි සක්කාය දිට්ඨිය තියෙන්නේ. අපිට සක්කාය දිට්ඨිය තියෙනවා. මේ භවයේදීම නිවන් මඟට පිවිසෙන ශ්‍රාවකෙක් පළවෙනියෙන්ම සක්කාය දිට්ඨිය දුරු කරගන්න ඕන. නිවන කරා යන ශ්‍රාවකෙක් ගොඩනගා ගත යුතු සංයෝජනයන්ගේ බැහැරවීම කියන එක පැති 10කින් අපි ක්‍රමානුකූලව දිනු කරගන්න ඕන. ඒ 10 ඒ කියන්නේ සක්කාය දිට්ඨිය ආදී සංයෝජන බැමි ටික 10 තැනකදී ගලව ගත්තට පස්සේ තමයි නිර්වාණය කියන ඊතා සොඳුරු තත්වයට Tamanගේ හිත පත් කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට Tamanට පුළුවන් මේ සක්කාය දිට්ඨිය කියන ස්වභාවයෙන් නිදහස් වීම පිණිස පිළිවෙත් පුරන්ට. ඒ පිළිවෙත බුදුරජාණන් වහන්සේ බොහෝම පැහැදිලිව ලස්සනට දේශනා කරලා තියෙනවා. පිළිවෙත. ඒක බොහොම ඉලක්කගතයි පින්වත්නි. ඉලක්කගතව බුදුරජාණන් වහන්සේ ඒ කාරණේ අපිට පැහැදිලි කරනවා. සක්කාය දිට්ඨිය දුරු කරගන්න කැමති මිනිස්සෙක්, සක්කාය දිට්ඨිය දුරු කරගන්න පිළිවෙතට බැහැගත් ශ්‍රාවකෙක් හැම වෙලාවකම පින්වත්නි ටිකෙන් ටික ඒ ස්වභාවයේ මත
ශක්තිමත් වෙනවා නම් බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්න පිළිවෙත මත දායාද වුණොත් එයාගේ తত্ত্বය, අධ්‍යාපනය, හැඩතලය, ආකෘතිය මොකක්වත් වැදගත් නැහැ. එයා නිවෙනවා. ඒ නිවීම සාක්ෂාත් කර ගැනීම පිණිස වැඩපිළිවෙලටයි අපි බැසගත යුතු වන්නේ. එතකොට මේ නිවීම පිණිස බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන වැඩපිළිවෙල තුල ක්‍රමක්‍රමයෙන් යම් ශ්‍රාවකයෙකුට ශක්තිමත් වෙන්න පුළුවන් වුණොත් ඒ ශක්තිමත් වෙච්ච ශ්‍රාවකයා තමන්ගෙන් ගැලවෙනවා. තමන්ගේ සිතින් යා නිදහස් වෙනවා. සිතේ මැවුම් කරුවාද සිතේ ගැලවුම් කරුවාද ඔබමයි. එනිසා මේ ලෝකේ කාටවත් චෝදනා කරලා පළක් නැහැ. මවාගත්තෙත් ඔබ, ගැලවෙන්න තියෙන්නෙත් ඔබටමයි. ඒකට උපකාරාර්ථය තමයි ධර්මයේ තුලින් සෑම වෙලාවකම උද්ගත කරවලා දෙන්නේ. ධර්ම විසින් හරි ලස්සනට ඒ වැඩේ කරලා දෙනවා. ඒ නිසා පින්වත්නි අපි පුළුවන් තරම් දක්ෂ වෙන්න ඕන ඒ ආධ්‍යාත්මික ප්‍රවේශය තුල ටිකෙන් ටික ශක්තිමත් වෙන්න. ඒකට ප්‍රායෝගික වැඩපිළිවෙලක් අපට අවශ්‍යයි. ඒ ප්‍රායෝගික වැඩපිළිවෙල තුල අපි දායාද විය යුතුයි. ඒ දායාදය අපි ක්‍රමානුකූලව ගොඩනගා ගන්න කුසලතාවයක්, කැමැත්තක්, දක්ෂතාවයක් හදා ගන්න ඕන. ඒවා තමයි ජීවිතයට උදව් කරන ධර්ම හැටියට එක එක තැන්වල එක එක විදිහට ප්‍රායෝගිකව පුහුණු කරගත යුතු දේ විදිහට පැහැදිලි වෙන්නේ. යම් කෙනෙකුට පුළුවන් සංඥාවක් විදියට අපිව මුලා කරන මේ தත්වෙන් ගැලවීම පිණිස සංඥාවම දියුණු කරන්න. දැන් සංඥා කියලා කියන්නේ අපිව මුලා කරන දේවල්. එතකොට මේ මුලා කරන සංඥාවන් පදනම් කරගෙන සංඥා විපල්ලාස වලට අපි අහු වෙලා ඉන්නේ. සංඥාවම පදනම් කරගෙන අපිට පුළුවන් සංඥාවෙන් නිදහස් වෙන්න. ඒ නිසා ඒ වෙනුවෙන් තමයි බුදුරජාණන් වහන්සේ ඔය විවිධ සංඥා උගන්වන්නේ. දස සංඥායි. ඒවා සත්වයා පුද්ගලයා මුලා කරන තත්ත්වයන් නෙමෙයි. සත්වයා පුද්ගලයා නිවන තත්ත්වයන්. අනිච්ච සංඥා. මොකද්ද මේ අනිච්ච සංඥා කියලා කියන්නේ? අනිච්ච සංඥා කියලා කියන්නේ මේ අනිත්‍ය සංඥාව තුළ ශක්තිමත් වෙනකොට සංඥා විපල්ලාස වලට අහුවෙච්ච ශ්‍රාවකයා සංඥාවම පාවිච්චි කරලා සංඥාවෙන් නිදහස් වෙන විදිය තමයි අනිච්ච සංඥාව තුළ තියෙන්නේ. එතකොට සක්කාය දිට්ඨිය කියන ස්වභාවය නම් ගලව ගන්න තියෙන්නේ මේ ජීවිතයේ තුලදීම නිවන් මාර්ගයේ තුල ශක්තිමත් වෙන ශ්‍රාවකේ කොහොමද නිවන කරා පැමිණෙන්නේ? දැන් මේ සක්කාය දිට්ඨිය කියන්නේම රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධයේ කෙරෙහි Taman තුල මම මගේ ආත්මය කියලා බැහැගත්තු ස්වභාවය. මේ මම මගේ ආත්මය කියලා බැහැගත්තු ස්වභාවයෙන් තමයි පුද්ගලයා බැහැර වෙන්න තියෙන්නේ පින්වත්. මම මගේ ආත්මය කියලා අපි බැහැගෙන ඉන්න ගතියක් අපේ හිත තුල තියෙනවා. මේ ස්වභාවයෙන් තමයි අපි ක්‍රමානුකූලව ඉවත් විය යුතු වන්නේ. ඒ වෙනුවෙන් තමයි පින්වත්නි අනිච්ච සංඥාව අපි දියුණු කළ යුතු වන්නේ. මොකක්ද මේ අනිච්ච සංඥා කියලා කියන්නේ? අනිච්ච සංඥා කියලා කියන්නේ පින්වත්නි දැන් මේ රූපයට මම මගේ ආත්මය කියලා අපි අහුවෙච්ච ගතියක් තියෙනවනේ. වේදනා සංඥා සංකාර වලට මේ ගතිය බැහැර වුණාට පස්සේ ආ තුල සක්කාය දිට්ඨිය දුරු වෙනවා කියලා අපි කියන්නේ. ඒතර සක්කාය දිට්ඨිය දුරු කරගන්න ශ්‍රාවකේ අනිච්ච සංඥාව පින්වත්නි කර්මස්ථානයක් විදියට දියුණු කළොත් අනිත්‍ය සංඥාව සියල්ලම අනිත්‍යයි කියන තැනින් නෙමෙයි බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරන්නේ.
දැන් අනිත්‍ය සංඥාව කියනකොට ඕව ඉතින් මේ ඔක්කොම අනිත්‍යයිනේ බලන්න මේ බිත්ති paludu වෙලා ගිය පාරත් තින්ත ගෑවා. ඉතින් මේ පේන්නේ අනිත්‍යතාවයනේ කියලා මේ ලෝකයේ දිහා මේ භෞතික අවිඥානික දේවල් වල අනිත්‍යතාවයේ දකින්නවා කියන එක බොහොම ප්‍රශස්ත එකක් නෙමෙයි. බලන්න මේ අනිත්‍යතාවයනේ පේන්නේ මේ හැම දෙයක් තුලම කියලා එහෙම දකින්න එක ලොකු ප්‍රශස්තභාවයක් නැහැ. ඒකත් අවබෝධයේ පිණිස කමඨහනක් විදියට පුහුණු කරගන්න ශ්‍රාවකයෙකුට වැදගත් නැහැ කියලා අපි කියන්නේ. ඒවා තුලත් වැදගත්කමක් තියෙන්න පුළුවන්. ඒවා තුලත් වැදගත්කමක් තියෙන්න පුළුවන්. ඒතර මේ වැදගත්කමම පාවිච්චි කරගෙන ඒ තුලින් පින්වත්නි අපිට පුළුවන් වෙන්න ඕන. ඒ වැදගත්කමම පාවිච්චි කරගෙන අපිට පුළුවන් වෙන්න ඕන. ඉහලින් හිත පුහුණු කරගන්න. දැන් මේ අනිත්‍යතාවය අපි දකින්නේ අවිඥානික දේවල් වල නෙමෙයි. අපි දකින්නේ මේ සවිඥානික නාම රූප ධර්මයන්ගේ අනිත්‍යතාවය දකින්නකොට තමයි සක්කාය දිට්ඨිය දුරු වෙන්නේ. gedara අනිත්‍යයි, රත්තරන් බඩු අනිත්‍යයි, මුදල් අනිත්‍යයි. මොකද ඇයි අනිත්‍යයි කියන්නේ? ඔයා ළඟ හෙට තියෙනවා, මල් ළඟ අද තියෙනවා. ආයෙ හෙට ඔයාට දම්බෙයි, මට නැති වෙයි, මගේ සාක්කුව හිස් වෙයි. ඒ නිසා බල මේ අනිත්‍යතාවය එහෙම නෙමෙයි. කොහොමද අනිත්‍යතාවය මේ ජීවිතය තුළ සෝතාපන්න වෙන කෙනෙක් දකින්නේ? ඕකට ධර්මයේ තියෙන්නේ දැන් අනිත්‍ය සංඥාව ගැන පැහැදිලි කරද්දී තියෙනවා. කතමාචානන්ද අනිත්‍ය සංඥා ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝවා රුක්කමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා ඉති පටිසංචික්කති රූපං අනිච්ඡං වේදනං අනිච්චා සංඥා අනිච්චා සංකාරා අනිච්චා විඥානං අනිච්ඡන්ති ඉති ඉමේසු පංචසු උපාදානස්කන්ධේසු අනිච්ච සංඥා විහෙරති උච්චතානන්ද අනිච්ච සංඥා. එහෙමයි තියෙන්නේ. මොකක්ද මේ අනිත්‍ය සංඥාව කියන්නේ? දැන් මේ බඳු අනිත්‍යතාවයක් අනිත්‍යයි කියන එක බැඩිය කතා කරන්න ඕන එකක් නෙමෙයි කියලා මිනිස්සු හිතනවා. සත්‍ය අවබෝධය කියන එක අනිත්‍යතාවයෙන් තොරව දකින්න බෑ. නිර්වාණගාමී ශ්‍රාවකයා අනිත්‍යතාවයේ Tamanගේ ජීවිතය තුළ ප්‍රත්‍යක්ෂව දැකගත්තොත් Tamanගේ ස්කන්ධ ලෝකයන්ගේ අනිත්‍යතාවයේ යථාර්ථයේ පැහැදිලිව දැනගත්තොත් අනිත් පැහැදිලිව දැනගත්ත ශ්‍රාවකයා තමයි අවබෝධය කරා පැමිණෙන්නේ. වෙන කෙනෙකුට අවබෝධය කරා යන්න බෑ. වෙන කෙනෙකුට අවබෝධය කරා යන්න බෑ. අනිච්ච සංඥා. ඉදානන්ද බික්ඛු අරඤ්‍ය ගතෝවා රුක්ඛමූල ගතෝවා ශුඤ්ඤාගාර ගතෝවා ඉති පටිසංචික්කති. ඔය ආරණ්‍යයකට හරි කොහේ හරි වාඩි වෙලා යා මේක මේ අහගත්ත දේ හොඳට හිතින් වඩන්න ඕන. රූපං අනිච්ඡං මේ රූපය අනිත්‍ය වශයෙන් දකින්න ඕන. දැන් මේ රූපේ නිට්ටය සංඥාවෙන් තමයි අපි ගන්නෙ. සුඛ සංඥාවෙන් අපි ගන්නෙ. ඇත්තටම සුඛ සංඥාවෙන් ගන්නෙත් නිට්ටය සංඥාව නිසා. නැතු සුඛ සංඥාව නිසා නිට්ටය සංඥාවෙන් ගන්නවා නෙමෙයි. නිට්ටය සංඥාව පවතින තැනක තමයි සුඛ සංඥාව පවතින්නේ. නිට්ටය සංඥාවත් සුඛ සංඥාවත් පවතින තැනක මගේ ආත්මය කියලා මේ රූපයට අහු වෙනවා. අන්න සක්කාය දිට්ඨිය. ඒ නිසා මේ ජීවිතයේ තුලදීම නිවන කරා යන්න උවමනාවක් තියෙන ශ්‍රාවකයෙක් ස්ථීරව අනිත්‍යතාවයේ මානසිකාරය කරන්න ඕන. ආවිඥානික දේවල් නෙමෙයි. ඒවා වෙනදා වගේ පරිහරණය කරන්න. රත්තරන් බඩු පළඳින්න. ඇඳුම් හොඳට අඳින්න. තියෙන ඒවා අනේ මේවා අනිත්‍යයිනේ කියලා වැරහැලි අඳින්න කියලා නෙමෙයි කියන්නේ. මොකද ඒවා මේ නිවන් මාර්ගයට අදාළ දේවල් නෙමෙයි. අනිච්ච සංඥාව විදියට පුහුණු කරනවා නම් බුදුරජාණන් වහන්සේ කොහොමද කියන්නේ? රූපං අනිච්ඡං වේදනං අනිච්චා සංඥා අනිච්චා සංකාරා අනිච්චා විඥානං අනිච්ඡන්ති ඉති මේසු පංචසු උපාදානස්කන්ධේසු අනිච්චානුපස්සී විහෙරති. එහෙමයි කියන්නේ. ඒ පුද්ගලයාට පුළුවන් වෙන්න ඕන පින්වත්නි රූපය අනිත්‍යතාවයෙන් දකින්න. මේ රූපය මේ අපේ රූපය තමන්ගේ රූපය අනිත්‍ය වෙච්ච විදිය දකින්න පුළුවන් වෙන්න ඕන. මේ රූපේ දැන් ඔබට මොකද්ද වෙලා තියෙන්නේ? හොඳට රූපේ දිහා බලන්න. මේ රූපයේ මොහොතක් ගානේ අනිත්‍යතාවයට අනේකටත් වඩා දැන් අපිට පුළුවන් බලන්න ඕලාරිකව භාවනාවක් නැති කෙනෙකුට පවා තේරෙනවා මේ රූපේ කොහොම තිබ්බ එකක්ද? මේ රූපය පුංචි කාලේ කොහොමද තිබ්බේ? වැඩි වියටපත් වෙනකොට කොහොමද තිබුණේ? ඊට පස්සේ
මේ රූපය එතනින් එහාට ගිහින් මගේ තරුණ කාලේ කොහොමද රූපේ තිබුණේ? දැන් මගේ කෙස් මොන මට්ටමින්ද තියෙන්නේ? ඒ කාලේ මගේ කෙස් කොහොමද තිබුණේ? ඒ කාලේ මගේ හම කොහොමද තිබුණේ? ඒ කාලේ මගේ රූපය කොහොමද තිබුණේ කියලා මේ විදියට මේ රූපය පිළිබඳ අනිත්‍යතාවය දකින්න පුළුවන්. රූපය පිළිබඳ අනිත්‍යතාවයේ දකිනකොට ඔබට පුළුවන් මේ රූපය ක්‍රමානුකූලව අනිත්‍ය වෙවි යන ආකාරය දකින්න. ඒ විදියට අනිත්‍යතාවයේ දකිනකොට ඒ අනිත්‍යතාවයේ දකින ශ්‍රාවකයාට පුළුවන් පින්වත්නි මේ රූපය මොහොතක් ගානේ දැන් අන්න ඒකයි මෙතන භාවනාවක උපකාරය වැඩගත් වෙන්නේ. මේ රූපය එදා තිබුණු රූපේ නෙමෙයි කියලා දැනගන්න පුළුවන් වෙඩින් ෆොටෝ එක දිහා බැලුවමත්. පුංචි කාලේ ළමයි අර මුණින් අතට තියලා ෆොටෝ ගහන්නේ. ඒවා රාමු කරලා බිත්තිවල ගහලා තියෙද්දි මේ මමද ඉන්නේ මට හිතා ගන්නත් බෑ කියලා හිතන මට්ටමට ඔබ වෙනස් නේ දැන්. ඔබේ රූපේ වෙනස් වෙලා. දැන් තව දුරටත් මේ රූපේ ඉස්සරහට වෙනස් වෙනවා. කොච්චර වෙනස් වෙනවද කියනවා නම් මේ රූපය පින්වත්නි ඔබ ඔය හොද්දට පෘෂ්ටිමත් කරගෙන ඇවිදගෙන හොද්දට කාලා බීලා බොහෝම සතුටෙන් හිටියට ළඟදි දවසක් එනවා ඔබට තනියෙන් ආහාර ගන්න බැරි. ළඟදි දවසක් එනවා ගොරෝසු ආහාර ගන්න බැරි. ඔබට ළඟදි දවසක් එනවා ඔබ මේ මහා වර්ණනා කර මේ කාගේ කර ප්‍රශංසා කර මාන්නය හදාගෙන බලන්න ওই තරුණ ගෑනු ළමයි පුදුම මාන්නයක් නේ තියෙන්නේ. ධර්මියකුත් නැහැ. මේ මාන්නකාරකම කොච්චර උඩු දුවනවද කියනවනම් ධර්මයක්වත් නැහැ. රූපේ ගැන මිහිතලා මොන්න තරම් මාන්නයට පත් වෙලාද කියලා පොඩ්ඩක් හිතලා බලන්න. එතකොට ළඟදි දවසක් එනවා ඔබ ඔය හොඳට කාලා බීලා පෘෂ්ටිමත්ව තියාගෙන හිටියට ගොරෝසු ආහාර ඔබට ගන්න බැරි දවසක් එනවා. පුංචි කාලේ ඔබ දියර කිරි වලින් ජීවත් වෙච්ච දවසක් තිබ්බා. ළඟදි ඔබට දියර කිරි වලින් ජීවත් වෙන දවසක් එයි. පුංචි කාලේ ඔබට ඇවිදින්න පුළුවන්කමක් තිබ්බේ නැහැ. කවුරු හරි කෙනෙක් ඔබ ඇවිද්දෙව්වා. ළඟදී ඔබට තනියෙන් ඇවිදින්න බැරි දවසක් එනවා. තනියෙන් ඇවිදින්න බැරි දවසක් එනවා. පුංචි කාලේ ඔබට වැසිකිලි කැසිකිලි කරගන්න විදියක් තිබ්බේ නැහැ. මේ වැසිකිලි කැසිකිලි එහෙම ඇඳුම් බලම තමයි වැසිකිලි කැසිකිලි උනේ. ඒතර වටේ ඉන්න කෙනෙක් සුද්ධ කරනවා. ඒ වගේ ඔබට පින්වත්නි ඔබටත් මටත් මේ තත්ත්වය උරුමයි. මේ රූපයට එහෙම වෙන්න පුළුවන්. තවත් කෙනෙක්ගේ උදව්ව නැතුව හිට ගන්න බැරි දවසක් එනවා. ඔබ මේ හොද්දට ඇවිදලා කරලා කාලා බීලා ඊටාම සුව පහසු ජීවිතයක් ගෙවාගෙන හිටියට පින්වත්නි ළඟදී දවසක ඔබට තනියෙන් ඇවිද ගන්න බැරි දවසක් එන්න පුළුවන්. මොන්නතරම් මොන විදිහේ රූපයක් මොන්නතරම් රූප සුන්දරත්වයෙන් තිබ්බ රූපයක් තිබ්බත් පින්වත්නි ඔය තත්ත්වේ වෙනස් වෙන්න ලොකු කාලයක් යන්නේ නැහැ. ලොකු කාලයක් යන්නේ නැහැ. මේ රූපය ඕනම වෙලාවක වෙනස් වෙන්න පුළුවන්. මේ රූපය ඕනම වෙලාවක වෙනස් වෙන්න පුළුවන්. ඒතර මේක තමයි රූපේ අනිත්‍යතාවය. අනිත්‍යතාවය. ඒතර මේ අනිත්‍යතාවයේ කිසිසේත්ම අවබෝධය කරා සෑහෙන්නේ නැහැ. අවබෝධය කරා සෑහෙන්න නම් රූපය ක්ෂණයක් ගානේ අනිත්‍ය වෙන ආකාරය දකින්න ඕන. අන්න ඒකයි මෙතන දේශනාවේ තියෙන්නේ. ඉදානන්ද බික්කු අරඤ්‍යගතෝ වා රුක්කමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්කති. රූපං අනිච්ඡං කියලා කිව්වේ ඒකයි. එහෙමනම් භාවනාවකින් රූපේ අනිත්‍යතාවය දකින්න ඕන. දැන් ඔය අර කියපු අනිත්‍යතාවය කෙනෙකුට බණ ටිකක් අහලා කල්පනා කරලා බලලා විමසන්න පුළුවන්. කල්පනා කරලා බලලා විමසන්න පුළුවන්. මේ රූපේ අනිත්‍යතාවය. නමුත් මතක තියාගන්න පින්වත්නි. එහෙම රූපේ අනිත්‍යතාවයේ තේරුණාට
එහෙම රූපේ අනිත්‍යතාවය තේරුණාට මොහොතක් ගානේ මේ රූපේ අනිත්‍ය වෙලා යනව නේද කියන එක අපිට ඇහිම් බලන්න බෑ. ඒක ඇහැට පේන්නේ නෑ. වෙඩින් ෆොටෝ එකේ දිහා බලලා මාව ගිහින් කණ්ණාඩියෙන් බැලුවට පස්සේ ඔබගේ තමන්ව කණ්ණාඩියෙන් බැලුවට පස්සේ ඔබගේ රූපේ වෙනස් වෙලා කියලා ඇහැට පේනවා. නමුත් සත්‍ය ඇහැට අහුවෙන්නේ නෑ. සත්‍ය අහුවෙන්නේ කොහෙටද? ප්‍රඥාවට. ඇයි මුලින්ම කිව්වේ? යේ අරිය සත්‍යානි විභාව යන්ති ගම්බීර පඤ්ඤේන සුදේසිතානි කියලා. ගැඹුරු ප්‍රඥාවකින් බුදුරජාණන් වහන්සේ මේ කතාව දැක්කේ. ගම්බීර පඤ්ඤේන සුදේසිතානි. ගැඹුරු ප්‍රඥාවකින් දැකලයි මේ කතාව භාග්‍යවතුන් වහන්සේ අපට වදාළේ. සාමාන්‍ය ප්‍රඥාවකින් නෙමෙයි. එතකොට මේ ගැඹුරු ප්‍රඥාවකින් දැකලා වදාළ කාරණේ පින්වත්නි ගම්බීරාර්ථයෙන් යුක්තයි. එතකොට මේ ගම්බීරාර්ථයෙන් යුතු මේ අසිරිමත් ශ්‍රී සද්ධර්මයේ තුල රූපං අනිච්ඡං කියන එක, මේ රූපය අනිත්‍යයි කියන එක තැන් දෙකකදී දැනගන්න ඕන. තැන් දෙකකදී දැනගන්න ඕන. එකක් තමයි ඇසින් බලා රූපේ අනිත්‍යතාවය දැනගන්න ඕන. ඒක උදව් කරනවා ප්‍රඥාව නැමැති ඇස දියුණු කරගන්න. ප්‍රඥාව නැමැති ඇසින් බලන්න වෙන්නේ භාවනාවෙන්. එතකොට යම් කෙනෙක් ඉහළ ගැඹුරින් අනිච්ච සංඥාව දියුණු කරනකොට යාට රූපේ මේ රූප කලාපයන් බිඳෙන ආකාරය දකින්න පුළුවන්. රූප කලාප බිඳෙන ආකාරය දකින්න. ඒකයි අනිච්ච සංඥාව දියුණු කරන්න ඕන. භාවනාවක් විදියට ආරණ්‍යක හරි රුක්ෂ මූලක මේ කොහේ හරි ගහක් යටක හරි කොහේ හරි ඉඳලා මේක දියුණු කරන්න ඕනේ. ඇයි? දියුණු කරන්න ඕන මේක ප්‍රඥාව නැමැති ඇහෙන් දකින්න ඕන කතාවක් මිසක් මසසින් දකින්න ඕන කතාවක් නෙමෙයි. මසසින් දකින්න එක 8ට 10ක් විතර ඉතා ස්වල්ප සත්‍ය අවබෝධයට සමීප කිරීමක්. ඒතර විශාල වශයෙන් පින්වත්නි මේ රූපය බිඳි බිඳි යන ආකාරය, මේ හැම චලනයක් තුළම රූපය බිඳි බිඳි යන ආකාරය, වචන මාත්‍රයක් ගානේ රූපේ ප්‍රකම්පණයට පත් වෙන ආකාරය, සිතුවිලි වලට මේ රූපය වෙනස් කරන්න පුළුවන් විදිය භාවනාවෙන් දකින්න පුළුවන්. එතකොට තේරෙනවා මේ රූපය අනිත්‍යමයි. මෙහෙම තිබ්බට මේ රූපය අනිත්‍යමයි. මේ රූපය තුල පවතින සදාතනික සත්‍ය අනිත්‍යතාවයමයි කියලා පේනවා. අන්න එතකොටයි අර මේ ජීවිතය තුලදී නිවන් අවබෝධය කරා යන ශ්‍රාවකයා සෝතාපන්න තත්ත්වයටපත් වෙන්නේ. ඒ එහෙමනම් සෝවන් වෙන්න බෑ භාවනාවක් නැතුව. සෝවන් වෙන්න පුළුවන් කියලා සමහර අය හිතාගෙන ඉන්නවා. අද තියෙන ප්‍රඥාවේ ආකෘතිය හැටියට එහෙම සෝවන් වෙන්න අමාරුයි. අපිට එහෙම මෝරපු ප්‍රඥාවක් නෑ. අපිට තියෙන්නේ මෝරපු දෘෂ්ටිගත වීමක්. ඒ මෝරපු දෘෂ්ටිගත වීම බණ ටිකක් අහලා සෝතාපන්න වෙන තැනකට ශ්‍රාවකයා යොමු කරන්නට අමාරුයි අදන. හේතුව එයාගේ හිතේ කෙලෙස් වල හැඩතලය අපිට හිතා ගන්න බෑ. බුදු කෙනෙකුට නම් ආසය අනුසේ ඥාණයෙන් එක දකින්න පුළුවන්. අපිට ඒක හිතා ගන්න බෑ. එතකොට රූපේ අනිත්‍යතාවයේ විදියට අපි දකින්න ඕන. එතකොට රූපං අනිච්ඡං කියන තැන භාවනා කරනකොට යාට තේරෙනවා හැම නාම ධර්මයක් ඇසුරින්ම රූපය අනිත්‍ය වෙනවා. තියෙන තත්ත්වය වෙනස් වෙනවා, විපරිණාමයටපත් වෙනවා කියලා තේරෙනවා. ඒක ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයින් මනසින් අත්දකින්න හැම අත්දැකීමක්ම පදනම් කරගෙන ඒ තත්ත්වයටපත් වෙනවා. ඒ හැම වෙලාවකම රූපේ ප්‍රකම්පණයටපත් වෙනවා. කන කෑම නිසා මේ ඇස කන නාසය දිවකය මනස තුල නැවත නැවත පරිහරණීය ස්වභාවයන් පදනම් කරගෙන ඒ තත්ත්වය උද්ගත වෙනවා. දැන් අපි තුමු කෑමක් කනවා කියලා. එයා කන්න කැමතිම කෑම. ගම්වල කෑම වලට සමහර මිනිස්සු කැමතිනේ. ඉතින් එතකොට ගමේ කෑමක් අපි තුමු කොස් හම්බුණා කියලා. එතකොට කොස් කනකොට පින්වත්නි එයා තුල ජීවහා විඥානයයි වැඩ කරන්නේ. විඥානස්කන්ධය. ඊට අනුව එයා කොස් අඳුන ගන්නවා. පාට අඳුනගන්නේ නැහැ. පාට අඳුනගන්නේ ඇහෙන්නේ. ජීවහා විඥානේ පහළ වුණා නම් දිවෙන් අඳුනගන්නේ. දිවෙන්ට පාට අඳුනගන්න බෑ. දිවෙන් අඳුනගන්නේ මොනවද? රස. රස අඳුන ගන්නකොට ඔන්න රස සංඥාව පහළ වෙනවා. මෙන්න මේ රස කියලා. සංඥා ස්කන්ධයක් පහළ වෙනවා.
ඊට රස සංඥා පහළ වෙනවා. ඊට අනුව රස නම් ඊටාම සුඛ වේදනාවක් උපදිනවා. ඒ සුඛ වේදනාව උපදිනකොටම S2 ලොකු වෙලා හරිම රසයි, අපේ අම්මා හදනවා වගේ, බිරිඳ හදනවා වගේ, ගමී හදනවා වගේ කියලා රස නම් S2 එහෙම ලොකු වෙලා හරිම හිනාවක් පහළ වෙලා මේ විශාල වෙනස්කමක් රූපේ සිද්ධ වෙනවා. එතකොට එහෙමනම් රූප කලාප අන්න බලන්න නාම ධර්ම ඇසුරින් රූපයේ විශාල වෙනස්කමකට භාජනය වෙනවා. පොඩි රසයකට පුළුවන් රූපේ කම්පණයටපත් කරන්න. ඒ වගේ මේ රූපේ හැම වෙලාවකම විපරිණාමයටපත් වෙනවා. මේ රූපේ හැම වෙලාවකම චලනය වෙනවා. නාම ධර්ම ඇසුරෙන් රූපේ හෙළ වෙනවා. මොහොතක් ගානේ රූපේ අනිත්‍යතාවයට යන විදිය ඊටාම සියුම්ම දැනගන්න පුළුවන් අවදිය තමයි මේ විදියට අනිත්‍යතාවය දකිනකොට. එතකොට යාට තේරෙනවා මේ හැම ඉරියව්වක්ම එක බැල්මක් තුල පවා රූප කලාප මොන්න තරම් බිඳි බිඳි යනවාද කියලා තේරෙනවා. එක චලනයක් තුල මොන්න තරම් රූප කලාප බිඳි බිඳි යනවාද කියලා පරමාර්ථ සත්‍ය තුලින් යාට වැටහෙන්න පටන් ගන්නවා. පරමාර්ථ සත්‍ය තුලින් වැටහෙන්න පටන් ගන්නවා. එතකොට මේ විදියට ඒ ශ්‍රාවකයා දකින්නකොට පින්වත්නි ඒ දැක්ම තුල ශ්‍රාවකයාට විශාල යහපතක්, ස්වල්ප යහපතක් නෙවෙයි. විශාල යහපතක් හැදෙනවා. රූපං අනිච්ඡං කියලා කිව්වේ. එතකොට එබඳු රූපයක් අනිත්‍යතාවය, කියන්නේ එක බැල්මක් තුල, එක සිතුවිල්ලක් තුල මේ රූපය වහා වෙනස් වෙනවා නම්, විපරිණාමයටපත් වෙනවා නම්, අනිත්‍ය වෙලා යනවා නම්, එහෙම අනිත්‍ය රූපයක මම ඉන්නවා. රූපේ මගේ, රූපේ තුල මම ඇත, මා තුල රූපයක් ඇත. රූපේ කියන්නේ මටමයි, මම කියන්නේ මේ රූපේටමයි කියලා අල්ලන්න දෙයක් නැහැ. කෝ එතනම බිඳි බිඳි යනවා නම්, පරමාර්ථ සත්‍යයෙන් දකින්නකොට එතනම බිඳි බිඳි යනවා නම්, එහෙම රූපයක් මම වශයෙන්, මගේ වශයෙන්, මගේ ආත්මයේ වශයෙන් ගන්න විදියක් නැහැ කියලා දැනගන්නවා. ඒ ශ්‍රාවකයා දැනගන්නවා. ඊළඟට එතකොට එහෙම දැනගන්නකොට රූපයේ පිළිබඳව යම්කිසි සක්කායක් පවතිනවා නම් ඒ සක්කාය නිරුද්ධ වෙලා යනවා. අන්න එතනයි මේ ජීවිතය තුළ අවබෝධය කරන්නේ. හරිම ලේසි මේ රූපය, වේදනාව, සංඥාව, සංකාරය, විඥාන කියන පංචස්කන්ධය පිළිබඳ සක්කාය දිට්ඨිය දුරු කරගන්න එකයි සෝතාපන්න වෙනවා කියලා කියන්නේ. එහෙම නැතුව මේ ගෙවල් දොරවල් සම්බන්ධ, ඉඩ කඩන් සම්බන්ධ, කුඹුරු වතු පිටි සම්බන්ධ, තමන් පරිහරණය කරන දේවල් සම්බන්ධව මේවා පිළිබඳව පවතින සක්කායක් ගැන නෙමෙයි කතා කරන්නේ. මේවා අත්දකින්න කොටත් ලෝකෙන් තමා තුළ ස්කන්ධයන් මතුවෙනවා. ඒ ස්කන්ධයන් ටිකයි උපාදානය වෙන්නේ. මේ උපාදානයේ තියෙන තැනක නැවත නැවත භවය කියලා ස්වභාවයක් පැනවෙන නිසා උපාදානයෙන් නිදහස් විය යුතු ශ්‍රාවකයෙක් තමයි, ඒ බඳු ශ්‍රාවක භාවයක් තමයි මෙතන තියෙන්නේ. රූපං අනිච්ඡං. ඊට පස්සේ කියන වේදනා අනිච්චා, අනිත්‍යතාවය දකින්න වේදනාවේ. වේදනාව කියන්නේ පින්වත්නි අපි තුල වේදනා හට ගන්නවා. මේ අහෙන් දකින්න රූපයට පුළුවන් අපි අපේ වේදනාවක් හදන්න. සුඛ වේදනා, දුක් වේදනා, අදුක්කම සුඛ වේදනා ඇති වෙනවා. මේ වේදනාව හැම බැල්මක් තුලම ඇති වෙනවා. ඒවා සමහර වේදනා ඕලාරික නෑ. වේදනාව හැම ඇසීම් මාත්‍රයක් තුළම ඇති වෙනවා. හැබැයි ඒ අහන දේ නිසා වේදනාව කියන ස්වභාවය, අහන දේ නිසා පින්වත්නි වේදනාව කියන ස්වභාවය වෙනස් වෙනවා. ඇසීමේ පැත්තෙනුත් වේදනා හට ගන්නවා, හටගෙන නිරුද්ධ වෙනවා. දැකීම් පැත්තෙනුත් වේදනා හට ගන්නවා, හටගෙන නිරුද්ධ වෙනවා. දැනීම් පැත්තෙනුත් වේදනා හට ගන්නවා, හටගෙන නිරුද්ධ වෙනවා. සිතීම් පැත්තෙනුත් වේදනා හට ගන්නවා, හටගෙන නිරුද්ධ වෙනවා. එතකොට මේ වේදනාව කියන ස්වභාවය හටගෙන නිරුද්ධ වී යන ස්වභාවයටයි ආйти. වේදනාව ඒබඳු ස්වභාවයක් තියෙනවා. වේදනාව තුල පවතින්නේ අන්න ඒබඳු ස්වභාවයක්. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ ධර්මයන් තුල වේදනාව කියන එක හැම වෙලාවකම ඇති වෙලා නැති වෙලා යනවා. එතකොට මේ භාවනාවක් තුලින් සංස්කාර ධර්මයන් ගලන්නේ නැතිකොට මේ වේදනාව කියන එක දුකක්මයි, වේදනාව නැති තැනක දුක නිරුද්ධයි කියන එක පැහැදිලිව Tamanට දැනගන්න පුළුවන්. වේදනාව මොනතරම් දුකක්ද කියලා Tamanට තේරුම් ගන්න පුළුවන් භාවනාව තුලින්. සැප වේදනාව සනීපයි කියලා හිතුවට පින්වත්නි සැප වේදනාව එතනම නිරුද්ධ වෙලා යනවා. දුක් වේදනාව මහා වේදනාකාරී දුකක් කියලා හිතුවට දුක් වේදනාවට ලොකු පැවැත්මක් නැහැ. එතනම නිරුද්ධයි.
දැන් මේ බණ ටික අහගෙන ඉන්නකොට ඊටාම දුක්මුසු සිද්ධියක් ඔබට මතක් වුණොත් ඒ මතක් වෙන තැනම දුක් වේදනාව හට ගන්නවා. ඒ වගේම පින්වත්නි ඒ හටගත්ත තැනම ආයෙත් Tamanගේ කන පැත්තෙන් මං කියන දේ ඔබට ඇහෙන මට්ටමේ ක්‍රියාත්මක වෙනකොට ආර වේදනාව නිරුද්ධ වෙලයි මේ බණ ටික අහගෙන ඉන්න තැනින් සුඛ වේදනාව උපදින්නේ. මේ වේදනාව ඇස හරහාද හටගනි. ඇසේ ස්පර්ශය නිරුද්ධ වෙනකොට නිරුද්ධ වෙයි යනවා. කන හරහා වේදනාව හට ගන්නවා. කනේ සම්පස්සේ නිරුද්ධ වෙනකොට නිරුද්ධ වෙලා යනවා. දිව නිසා හට ගන්නවා. දිවේ ස්පර්ශය නිරුද්ධ වෙනකොට වේදනාව නිරුද්ධ වෙලා යනවා. කය නිසා හට ගන්නවා. කාය සම්පස්සේ නිරුද්ධ වෙලා යනකොට ඒ කාය සම්පස්සේ නිසා හටගත්ත වේදනාව නිරුද්ධ වෙලා යනවා. මේ විදියට වේදනාව අනිත්‍ය වශයෙන් දකිනකොට මම තමයි විඳින්නේ. ඇයි මටම විඳින්න වෙලා තියෙන්නේ කියලා එයාට පේන්නේ නැහැ. එයාට පේන්නේ හේතුඵල ධමමින් හැදිච්ච එකක් වේදනාව. ස්පර්ශේ නිසා වේදනාව උපදිනවා. ස්පර්ශේ නිරුද්ධ වෙනකොට වේදනාව නිරුද්ධ වෙන යනවා. මගේ වේදනාව මම විඳිනවා. වේදනාව තුල මම ඉන්නවා. මා තුල වේදනාවක් තියෙනවා කියලා අල්ලගන්නේ. හේතුන් නිසා හටගත්ත ඵල ධර්ම ටිකක් නේ පින්වත්නි ක්‍රියාත්මක වෙන්නේ. හේතුන් නිසා හටගත්ත ඵල ධර්ම හේතු නිරුද්ධ වීමෙන් නිරුද්ධ වී යන ස්වභාවයට නේද වේදනාව ආйти. එහෙම තත්වයක් නේද වේදනාව කියන්නේ. ඒ නිසා වේදනාවේ යථාර්ථයයි අපි දැනගත යුතු වන්නේ. වේදනාවේ යථාර්ථයයි අපි දැනගත යුතු වන්නේ. එතකොට වේදනාව කියන එක වේදනාවේ ස්වභාවය තේරුම් අරගෙන අපි වේදනාවෙන් නිදහස් වීම පිණිස ආධ්‍යාත්මික වැඩපිළිවෙලක් ගොඩනගා ගන්න අවශ්‍යයි. වේදනාවෙන් නිදහස් වීම පිණිස. ඒ වේදනාවේ අනිත්‍යතාවය දකින්න කොටයි වේදනාවෙන් නිදහස් වෙන්නේ. එතකොට සංඥාවෙත් ওই විදියමයි. මොකද රූප සංඥා පහළ වෙනවා දකින්න වෙලාවට ආය ඇහෙනකොට රූප සංඥාව නිරුද්ධ වෙලා තමයි ශබ්ද සංඥා පහළ වෙන්නේ. මේවා ගැන ඔබ හොඳට දන්නවා දැන්. ශබ්ද සංඥා පහළ වෙලා ශබ්දේ සංඥාව පහළ වෙනකොට ආයෙත් රූප සංඥාව ඇහෙන් රූපයක් දකින්න රූප සංඥාව පහළ වෙනවා. අර ශබ්ද සංඥාව ඉතිරි නැතුව නිරුද්ධ වෙලා යනවා. මේ විදියට හිත තුල පහළ වෙන හැම සංඥාවක්ම හටගෙන නිරුද්ධ වෙවි යනවා. ඉතින් මේ බඳු සංඥාවක් මම මේ සංඥාව මගේ මේ සංඥාව මා තුලයි පහළ වුනේ කියලා අල්ලන්න දෙයක් නැහැ. එතකොට මේ සංඥාවේ යථාර්ථයයි මේ ශ්‍රාවකයා මෙතනදී දැනගන්නේ. ඊට පස්සේ පින්වත්නි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධේම කතාව අනිත්‍යතාවය කියලා මේක බණ ටිකකින් අහගත්තට වඩා ඊට ගැඹුරින් දැනගන්න පුළුවන් අවධිය තමයි මේක අරඤ්‍යගතෝ රුක්ක මූලගතෝ ශුඤ්ඤාගාරගතෝ ඉතිපටි සංචික්කති කියපු විදියට වාඩි වෙලා බොහෝම හිත නිදහස් කරගෙන හොද්දට හිත සමාහිත කරගෙන සමාහිත භාවයකින් මේ தත්ත්වයක් දකින්න එකයි ඊතා ශාන්ත ඊතා ප්‍රණීත. ඒ විදියටයි දකින්න ඕන. ඒ විදියට දකින්නකොට පින්වත්නි ඒ පුද්ගලයා තුල අනිත්‍ය සංඥාව වැඩෙනකොට මේ ජීවිතයේ තුලදීම එයාට මේ ස්කන්ධයන් උපාදානීය වෙන එක නවතිනවා. මම මගේ ආත්මය කියලා දැඩිව තුරුල් කරගෙන ඉන්න දැඩිව අල්ලගෙන ඉන්න ගතියක් මේ හිත තුල ක්‍රියාත්මක වෙන නිසා ඒ ක්‍රියාත්මක වීමේ ස්වභාවය බැහැර වෙලා යනවා. මගේ ආත්මය කියලා මේ රූපයට අපි අහු වෙලා ඉන්නේ. විඳින වේදනාවට අහු වෙලා ඉන්නේ. තමා තුළ පහළ වෙන සංඥාවට අහු වෙලා ඉන්නේ. මගේ තමයි මේ රූපේ. මේ රූප සංඥා පහළ වෙනකොට මේක මට ආйти දෙයක්. මේක මගේ කරගන්න ඕන. මේ විදියට පින්වත්නි සංඥා විපල්ලාස වලට අපි අහු වෙලා තියෙන. ඒ නිසාම සංඥා තුළ සක්කාය පවත්වනවා. මම මගේ කියලා අදහසක් පවත්වනවා. ඇත්තටම මේ සංඥා ස්පර්ශේ නිසා ඇති වෙනවා. ස්පර්ශේ නිරුද්ධ වෙනකොට නිරුද්ධ වෙලා යනවා. හේතුඵල ධමමින් හැදිච්ච එකක්. මම කියලා අල්ලන්න දෙයක් නැහැ. මේ එළියේ තියෙන සංඥා ඔක්කොම මම මගේ කියලා ඇහැ ඉදිරියට එන සංඥා තුල අපි අහුවෙච්ච ගතියක් තියෙනවා. ඒකට තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. සවිඥානික කයවලද අවිඥානික වස්තුන්ද සියල්ලම මම මගේ කියලා අල්ලගත්ත ගතියක් අපි තුල නැද්ද? තියෙනවා. සවිඥානික අවිඥානික සියලු දේවල් මම මගේ කියලා තුරුල් කරගත්ත ගතියක් තමා තුළ ක්‍රියාත්මක වන නිසා
පින්වත්නි අපි තුල මහා අනාථ භාවයක් පවතින්නේ. අනාථ භාවයක්. ඒ අනාථ භාවයේම පදනම් කරගෙන නැවත නැවත සතර අපායට වැටෙනවා. ඇත්තට මේ සක්කාය නිරුද්ධ වෙච්ච සක්කාය දිට්ඨිය නැති වෙච්ච තැනක තමයි සතර අපායෙන් නිදහස් වෙන්නේ. චතුහ පායේ හිච විප්පමුත්තෝ චචාබිටානනි අබබ්බෝකතු. එයා තුල පින්වත්නි කිසි කාලෙක එයාව සතර අපායට වැටෙන විදිහේ ස්වභාවයක් අත්දකින්න ලැබෙන්නේ නැහැ. සතර අපායට වැටෙන විදිහේ ස්වභාවයක් එයා තුලින් අත්දකින්න ලැබෙන්නේ නැහැ. එයා සතර අපායෙන් නිදහස් වෙනවා. ඒ බඳු සතර අපායෙන් නිදහස් වෙච්ච ශ්‍රාවක භාවයක් තමයි අවශ්‍ය කරලා තියෙන්නේ. එතකොට ඒ බඳු සතර අපායෙන් නිදහස් වෙච්ච ශ්‍රාවක භාවයකට ක්‍රමානුකූලව අපි හිත ගොඩනගා ගන්නවා නම් එයා ඒකාන්ත වශයෙන් සක්කාය නිරුද්ධ කරන්න ඕන. සක්කාය දිට්ඨිය නිරුද්ධ කරගන්න තියෙන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධයේ අනිත්‍යතාවය දැකීමෙන්මයි. අනිත්‍ය දැකලා අනිත්‍ය නිසා මගේ ආත්මය කියලා ගන්න දෙයක් නැහැ කියන දැක්ම රූපය තුලත් වේදනාව තුලත් සංඥාව තුලත් සංකාරය තුලත් විඥානය තුලත් දැනගත්තාම ඒ දැන ගැනීම තුලම එයා සෝතාපන්න වෙනවා. දැන් බලන්න එතකොට එයාට පරිබාහිර මහ විශාල දැනුම් පරාසයක් සූත්‍ර පිටකයේ සම්පූර්ණයෙන් කියවන්න ඕන ස්වභාවයක්, විනය සම්පූර්ණයෙන් ඉගෙන ගන්න ඕන ස්වභාවයක්, අභිධර්මයේ සම්පූර්ණයෙන් ඉගෙන ගන්න ඕන ස්වභාවය එහෙම එකක් නැහැ. මේ ටික ඔක්කොම ඉගෙන ගත්තා නම් අඩුම මේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ වගේ කෙනෙකුට උනත් අවුරුදු 10ක් විතර එයි සෝවාන් වෙන්න. එහෙම එකක් නැහැ. ඒ කියන්නේ පළවෙනි බුද්ධ දේශනාවයි දෙවෙනි දේශනාවයි කරන දේශනා දෙකක් කරනකොට 5 නමක් රහත් වෙනවනේ. උන්වහන්සේලා අපි කියන කතාන්දර මොකක්වත් දන්නේ නැහනේ. මොකක්වත් දන්නේ නැහැ උන්වහන්සේලා. පළවෙනි දේශනාවයි දෙවෙනි දේශනාවයි දේශනා දෙක ඉවර වෙනකොට රහතන් වහන්සේලා 5 නමක් බිහි වුණා නම් මතක තියාගන්න ඒ දේශනා දෙකත් ඇති ධර්මයේ දියුණු කරන මිනිස්සෙකුට. අද තියෙන අභාග්‍ය දියුණු නොකිරීමයි. කටපාඩමයි වාද විවාදයි සංවාදයි ගැරහිලි ඇනුම් බැනුම් මේවා ටික විතරයි අද මිනිසුන්ගේ තියෙන්නේ. අඩුපාඩුම සිදුරුම හොය ඇවිදින ගතියක් විතරයි මිනිසුන්ගේ තියෙන්නේ. ඒ බඳු ස්වභාවයක් තුල අවබෝධය කරා යනවා කියන එක අද නම් අමාරු දෙයක්. නමුත් දක්ෂ ශ්‍රාවකෙක් මේ අමාරු දෙත් ටිකෙන් ටික හරි කරගන්න ඕන පින්වත්නි. ඒ බඳු තත්ත්වයකට Tamanගේ චිත්තසංතානෙ ගොඩනගා ගැනීම පිණිස අද මේ උතුම් බුද්ධ දේශනාව උපකාර වේවා